ආයිබෝවන් ලා ඇකඩමි YouTube චැනල් එකට ඔබ සාදරයෙන් පිළිගන්නවා. ඔය තාමත් චැනල් එක සබස්ක්‍රයිබ් කරන්න නැත්නම් දැන්ම සබස්ක්‍රයිබ් කරන්න. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ Android ෆෝන් එකකට කෝල් රෙකෝඩින් ඇප් එකක් දාගන්න කොහොමද කියලායි. Play Store එකේ කෝල් රෙකෝඩින් ඇප් ගොඩක් තියෙනවා. සමහර ඒවා වැඩ කරන්නේ නැහැ කියලා ගොඩක් අය කියනවා. ඒත් ගොඩක් වෙලාවට එහෙම වැඩ කරන්නේ නැත්තේ අපි settings හරියට හදාගත්තේ නැති නිසා කියලායි මගේ අදහස. එහෙනම් අපි දැන් මේක කරන්නේ කොහොමද කියලා බලමු. මුලින්ම ඔයාගේ ෆෝන් එකෙන් Play Store එකට යන්න. ඊට පස්සේ search bar එකේ call recorder කියලා type කරලා search කරන්න. එතකොට call record app ගොඩක් පෙන්නනවා. ඒ ඕන එකක් ඔයාගේ ෆෝන් එකේ install කරගෙන මං කියන settings ටික හදාගන්න. අපි app එකක් තෝරගනිද්දී ඒක හොඳයිද කියලා බලන්නේ කොහොමද කියලා මම දැන් කියන්නම්. ඔයාලා search කළාම ආපු app වල තරු සලකුණත් එක්ක යම්කිසි ඉලක්කමක් තියෙනවා. අන්න ඒ ඉලක්කමේ අගය වැඩි එකක් තෝරගන්න හැම වෙලාවෙම. ඒ ඉලක්කමෙන් කියන්නේ මේ app එක කලින් දාගෙන වැඩ කරපු අය දාලා තියෙන ලකුණු ප්‍රමාණයයි. ඒ වගේම ඔයා app එක තෝරගෙන download කරගන්න කලින් මේක දාගෙන හිටපු අය දාලා තියෙන comments බලන්නත් අමතක කරන්න එපා. ඒ විදිහට ඔයා හොඳම app එක තෝරගෙන install කරගත්තාට පස්සේ ෆෝන් එකේ මෙන්න මේ settings ටික හදාගන්න ඕන. මුලින්ම settings වලට යන්න. settings වල privacy and security යටතේ තියෙන protected apps කියලා එකක්. මේකෙන් වෙන්නේ සාමාන්‍යයෙන් අපි app එකක් දාගෙන වැඩ කරලා ඉවර වෙලා screen එක off වුණාට පස්සේ ඒ app එකත් close වෙලා යනවා. ගොඩක් වෙලාවට call record app උතන්නේ මේ විදිහට close වෙන නිසා ආයි call එකක් ආවට app එක වැඩ කරන්නේ නැති නිසායි record වෙන්නේ නැත්තේ. අන්න ඒ නිසා මේ මම දාගෙන තියෙන විදිහට මේ call recorder කියන එකේ power intensive කියන එක on කරලා තියාගන්න. එතකොට ඔයාගේ screen එක off වුණා වුණත් call recorder app එක වැඩ කරනවා. හැබැයි මේ විදිහට වැඩ කරද්දී ෆෝන් එකේ බැටරි සාමාන්‍ය ප්‍රමාණයට වඩා චුට්ටක් ඉක්මනට අඩු වෙනවා. ඒත් call recorder මේ වගේ app එකක් අනිවාර්යයෙන්ම screen එක off කරලා තිබුණා වුණත් on කරන්න ඕන නිසා මේකේ power intensive කියන එක on කරලා තියාගන්න. දැන් මගේ WhatsApp කියන එකත් මේ විදිහට මම on කරලා තියෙනවා. එතකොට data on කරපු ගමන්ම WhatsApp වල තියෙන notification එනවා. නැත්නම් notification මේ විදිහට එන්නෙත් නැහැ. ඒ වාගේ අපිට ඕන app එකක් මේක on කරලා තියාගන්න පුළුවන්. හැබැයි ගොඩක් app වැඩි වෙන තරමට ඉක්මනට ෆෝන් එකේ බැටරි බහිනවා. ඔයා එහෙනම් මෙන්න මේ විදිහට settings හදාගත්තොත් ඔයා install කරගන්න ඕන call record app එකක් වැඩ කරනවා කියන එකයි මගේ අදහස. එහෙනම් මේ වීඩියෝ එක නරඹුවාට ඔයාලට බොහොමත්ම ස්තුතියි. මේ වගේ මම දාන තවත් වීඩියෝ ඔයාලට බලන්න කැමති නම් channel එක subscribe කරලා තියාගන්න. එතකොට මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට notification එකක් එනවා. එහෙනම් බොහොමත්ම ස්තුතියි. සුබ දවසක් වේවා හැමෝටම.